කරන කොල්ලන්ට සුපිරි අයිටම් එකක් ගෙනාවා. ආවොත් කියපන් කියලා කිව්වා අනිවාර්යෙන් කොල්ලෝ සෙට් එක ඒ හින්දා තමයි පෙන්නන්නේ මචං. හරිද? එඩි බාර් බ්‍රෑන්ඩ් එකේ ෂෝට් එක මයික්‍රෝ ෆැබ්‍රික් එකෙන් ඇවිල්ලා තියෙන මචං. මේක ඇඳපු කොල්ලෝ දන්නවා මචං මේකේ තියෙන ආතල් එක. හරි. මේකේ මචං සයිඩ් එකේ එක පොකට් එකක් එන එකකුත් එනවා. ඩබල් පොකට් එකකුත් එනවා. හරිද? මේ වගේ තමයි ෂෝට් තියෙන්නේ මචං. සාමාන්‍යයෙන් බීච් සයිඩ් එකේ වගේ ඉන්න කොල්ලන්ට නම් සුපිරි මචං. මේක එකපාරක් හෝදලා මචං ගැසුවා නම් ආයෙමත් අඳින්න පුළුවන්. ඒ වගේ තියෙන සුපිරිම ෂෝටක්. මේක මචං අවුල තියෙන්නේ මේවා ගත්තාම මචං කොල්ලෝ ආයේ ෂෝට් ගන්න එන්නේ නෑ කාලෙකට අපේ ෂොප් එක පැත්තේ. ඒක තමයි අවුල. වෙන අවුලක් නම් නෑ. මේ බලලා ගනින්න මචං සුපිරිම ෂෝටක්. පාට තියෙනවා මේ පාර, හරිද? පාට ගොඩක් ඇවිල්ලා තියෙනවා. මේ බීච් කලර් එකක් තියෙනවා ලස්සන. හරි මේ තියෙනවා මචං වන් පොකට් මේ මේක සයිඩ් එකේ පොකට් එකක් විතරයි තියෙන්නේ. මේක අනිත් පැත්තේ නෑ. ඒ වගේ ස්ටයිල් දෙක තුනක් ඇවිල්ලා තියෙනවා. මේ බලලා ගන්න පුළුවන් මචං ශිව ෆැක්ටරි අවුට්ලට් එකට වරලා මචං ඇවිල්ලා ගන්නත් පුළුවන්. නැත්තම් ගෙන්න ගන්නත් පුළුවන්. කෝල් එකක් ගහපල්ලා එන උන් ඉන්නවා නම් එන්න දන්නේ නැති උන් ඉන්නවා මචං Google එකේ සර්ච් කරපල්ලා ශිව ෆැක්ටරි අවුට්ලට් කියලා Google එකේ පෙන්නනවා. බලලා ෂොප් එක පැත්තට වරලා මචං අනිවාර්යෙන් කෑල්ලක් හරි අරන් තියාගෙන ඉන්න පට්ට වටිනා ෂෝට් එකක් ඈ. අනිවාර්යෙන් වටිනවා කියන්නේ මොකද මේ මේකේ කිසිම අවුලක් නෑ මචං. පාට පිච්චෙන්නේ අනම් මනම් ෆේඩ් වෙන කතන්දර මුකුත් නෑ. ඇදිලා වැල වෙලා යන්නෙත් නෑ. සුපිරිම ෂෝට් එකක් බලලා ගන්න එහෙනම් වීඩියෝ එක මචං අනිවාර්යෙන් ලයික් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දීපල්ලා. ආදරෙයි ආ.